ඔයා දන්නවද අපේ ජීවිතේ කීයක් නම් ක්‍රියාවන් කරනවද දවසකට? ඒ අතරින් නිතරම කරන ක්‍රියාවන් ක්‍රියාපද විදියට අරගෙන ක්‍රියාපද 20ක් ගෙනල්ලා තියෙනවා මම ඔයාට නිතරම අවශ්‍ය වෙන ඉංග්‍රීසියට හරවලා ඉක්මනින් ඉගෙන ගන්න ක්‍රියාපද 20ක් සමග උදාහරණ 20කුත් ගෙනල්ලා තියෙනවා. ඒක නිසා හරි ඉවර වෙනකම වීඩියෝ එක බලන්න. අපි වීඩියෝ එකට යමු. පළවෙනි ක්‍රියාපදේ තමයි add කියන එක. add කියලා කියන්නේ එකතු කරනවා කියන එක. අපි නිතරම වගේ භාවිතා කරන ගන්නේ add කියන එක. Shall I add your name to the list? මම ඔයාගේ නම ලිස්ට් එකට දාන්නද? ඉස්කෝලෙන් ට්‍රිප් යන වෙලාවල් වලට නම් එකතු කරනවානේ. නම් එකතු කරනවා ලිස්ට් එකේ සල්ලි එකතු කරලා තමයි ට්‍රිප් එක එක්කගෙන යන්නේ. Shall I add your name to the list? මම ඔයාගේ නම ලිස්ට් එකට දාන්නද කියලා අහනවා. මම දෙවෙනි ක්‍රියාපදයේ විදිහට ගත්තේ allow කියන්නේ ඉඩ දෙනවා කියන එක. ඉඩ දෙනවා. They don't allow people to smoke in this hotel. එයාලා හෝටලේ ඇතුලේ දුම් බොන්න දෙන්නේ නැහැ. ඔයාලා දන්නවද? ගොඩක් හෝටල් වල ඇතුලේ සිගරට් බොන්න දෙන්නේ නැහැ. හේතුව තමයි ඇතුලේ සිගරට් එක බිව්වට පස්සේ ගොඩක් වෙලාවට ගඳ ගහනවා. ඒක දුම් බොන්න නැති කෙනෙක්ට ලොකු අවහිරයක් නිසා බොන්න දෙන්නේ නැහැ. They don't allow people to smoke in this hotel. එයාලා හෝටලේ ඇතුලේ දුම් බොන්න දෙන්නේ නැහැ. allow කියන්නේ ඉඩ දෙනවා. don't allow කියන්නේ ඉඩ දෙන්නේ නැහැ. appear කියන්නේ පෙනී සිටිනවා, පෙනී ඉන්නවා කියන එක. උසාවියේ වැරද්දක් කරලා හිරගත කරපු කෙනෙක් නඩු දිනේට අනිවාර්යෙන්ම මොකද්ද වෙන්න ඕන? පෙනී ඉඳින්න ඕන නේද? ඒ කියන්නේ යාව ගේනවා, පෙනී ඉන්නවා උසාවියේ මේ මොහොතේ ඒ නඩු දිනේට. She will appear in court tomorrow. එයා හෙට උසාවියේ පෙනී ඉන්නවා. එයා හෙට උසාවියේ පෙනී ඉන්නවා. නඩු දිනේට අනිවාර්යෙන්ම සිරකරුවෝ ගේනවා උසාවියට පෙනී ඉන්න සලස්වනවා. පෙනී ඉන්නවා. appear පෙනී ඉන්නවා. මේක තමයි හතරවෙනි ක්‍රියාපදේ උඩ නගිනවා. climb කියලා කියන්නේ උඩ නගිනවා කියන එක. උදාහරණයක් විදිහට ගන්න ඔයා රට ඉඳලා එනවා. ගෙදර එනවා. ඉතින් තට්ටු දෙකේ ගෙදරක් ඔයාලට තියෙන්නේ. තට්ටු දෙකේ ගෙදර පහත මාලේ ඉඳලා බෑග් එක ලොකු බෑග් එකක් අරගෙන එන්නේ. ඉතින් බෑග් එක අරගෙන නගිනවා උඩට. He picked up his suitcase and climbed the stairs. එයා බෑග් එක අරගෙන පඩිපෙළ නැග්ගා. එයා බෑග් එක අරගෙන පඩිපෙළ නැග්ගා. පඩිපෙළ නැගලා තමයි කාමරේට යන්න ඕනේ. පැහැදිලි නේද? climb කියන්නේ උඩ නගිනවා කියන එක. උඩ නගිනවා කියන ක්‍රියාපදේ තමයි climb කියලා කියන්නේ. එයා බෑග් එක අරගෙන පඩිපෙළ නැග්ගා. He picked up his suitcase and climbed the stairs. පස්වෙනි වාක්‍යය තමයි comb. එහෙම නැත්නම් කොණ්ඩේ පීරනවා. comb පීරනවා, කොණ්ඩේ පීරනවා. comb කියලා කියන්නේ කොණ්ඩේ පීරනවා. I combed my hair before I left home. මම කොණ්ඩේ පීරුවා ගෙදරින් යන්න කලින්. අපි ඕනම කෙනෙක් කොහේ හරි ගමනක් යන්න කලින් කී පාරක් නම් කොණ්ඩේ පීරනවද, කොණ්ඩේ හදනවද නේද? කන්නඩි ඉස්සරහට යනවා කොණ්ඩේ පීරනවා. කන්නඩි ඉස්සරහට යනවා ආයෙ බලනවා කොණ්ඩේ පැත්තක් බලනවා ආයෙ පීරනවා හදනවා. I combed my hair before I left home. මම කොණ්ඩේ පීරුවා ගෙදරින් යන්න කලින්. comb කියන්නේ කොණ්ඩේ පීරනවා කියන එක. ඒකෙන් වාක්‍යය තමයි ඔය හදලා මම දුන්නේ. wash කියන්නේ හොදනවා. wash කියන්නේ හොදනවා. නිතර දෙවේලේ කතා කරන වචනයක් තමයි මේ. ක්‍රියාපදයක් තමයි මේ. Did you wash your hands? ඔයාගේ අත් හේදුවද? කොහොම අහනව නේද? බත් කන්න කලින් අහනව නේද? ඔයාගේ අත් හේදුවද? Did you wash your hands? ඔයාගේ අත් හේදුවද? එහෙම කියලා අහනව නේද? wash කියලා කියන්නේ අපි නිතරම භාවිත කරන ක්‍රියාපදයක්, වචනයක්. wash හොදනවා. walk කියන්නේ ඇවිදිනවා. walk කියන්නේ ඇවිදිනවා. නිතරම කරන දෙයක් නේ. නිතරම කරන දෙයක් තමයි ඇවිදින එක. ඉතින් I can walk to school in 10 minutes. මට විනාඩි 10න් ඉස්කෝලේට ඇවිදගෙන යන්න පුළුවන්. ඇයි එහෙම කියන්නේ? ඉස්කෝලේ තියෙන්නේ ළඟ. ඇවිදගෙන යන දුර ඒක නිසා කියන්න පුළුවන්. I can walk to school in 10 minutes. walk කියන වචනෙන් ක්‍රියාපදයෙන් වාක්‍යයක් හදලා තිනවා. I can walk to school in 10 minutes. මට විනාඩි 10න් ඉස්කෝලේට ඇවිදගෙන යන්න පුළුවන් කියලා ළමයෙක් කියනවා. wave කියන්නේ අතවනනවා. wave කියන්නේ අතවනනවා. ඔයාලා අතවන්නලා තියෙනවනේ පුංචි කාලේ මම පොඩි ළමයි කරන නිතරම කරන දෙයක් තමයි අතවනන එක. We wave to our friends through the window. අපි ජනේලෙන් අතවැනුවා යාළුවන්ට. කවුරු හරි යනවා දැක්කම අපි නිකන් ඉන්නේ නැහැ. නිකන් මුලින්ම අතවනලා නිකන් ඉන්නේ. තව ජනේලේ ගාවට ගිහිල්ලා ඒත් බලලා අතවනනවා. පේන්න ඉන්නවා නම්. We waved to our friends through the window. අපි ජනේලෙන් අතවැනුවා යාළුවන්ට. මෙතන E තිබුණාට SEW වුණාට show කියලා තමයි කියන්නේ ඇඳුම් අහනවා. show කියන්නේ ඇඳුම් අහනවා. She sews her own dresses by hand. එයා තමන්ගේ මතින් ඇඳුම් අහනවා. එහෙම අය ඉන්නවනේ. ගොඩක් දක්ෂ අය ඉන්නවා. තමන්ගේ මතින් ඇඳුම් අහන්න. පොඩි දෙයක් වුණ සමහරට ක්ලාස් යනවා. ක්ලාස් ගියත්
පොඩි දෙයක් දැනගත්තම හොඳට මැති යාට එයාගේ දක්ෂතාවය නිසා ඒ දේ කරන්න. She shows her own dresses by hand. එයා තමන්ගේ මතින් ඇඳුම් මහනවා. එයා තමන්ගේ මතින් ඇඳුම් මහනවා. show කියලා කියන්නේ එතකොට ඇඳුම් මහනවා කියන එක ක්‍රියාපදේ. laugh කියලා කියන්නේ hina වෙනවා. laugh කියන්නේ hina වෙනවා. මේක නිතරම අපි නිතරම කරන දෙයක්නේ. hina වෙන එක. දුකක් හිතුනොත් ඇරෙන්න යනි ගොඩාක් වෙලාවල් වල කරන්නේ hina වෙන එක තමයි. She always makes me laugh. එයා නිතරම මාව hina ගස්සවනවා. hina ගස්සවන කෙනෙක් එක්ක ඉන්න අපි ඕන කෙනෙක් කැමතිනේ. අපි වඩවන කෙනෙක්ට වඩා hina ගස්සවන කෙනෙක් තමයි ජීවිතේට ගොඩක්ම වටින්නේ. She always makes me laugh. ඒ මාව නිතරම hina ගස්සවනවා. roll කියලා කියන්නේ පෙරලෙනවා. roll කියලා කියන්නේ පෙරලෙනවා. ඉතින් the children rolled down the hill. ළමයි කන්දෙන් පාලට පෙරළුණා. පොඩි ළමයි කැමති කඳු උඩ නගින්න. ඉතින් එහෙම වෙලාවක ඉස්සලා ගිහලා බිමට පෙරලෙනවා. the children rolled down the hill. ළමයි කන්දෙන් පහළට පෙරළුණා. roll කියන්නේ පෙරලෙනවා කියන ක්‍රියාපදේ. drop කියන ක්‍රියාපදයේ තේරුම තමයි අතාරිනවා කියන එක. he had dropped the tray he was carrying. ඒ අරගෙන ගිය බන්දේසි බිම දාලා තිබුණා. සමහරට යකතින් වැටෙන්නත් ඇති. එහෙම වැටෙන අවස්ථා තියෙනවනේ. he had dropped the tray he was crying. ඒ අරගෙන ගිය බන්දේසිය බිම දාලා තිබුණා. drop කියන්නේ අතාරිනවා. rob කියලා කියන්නේ කොල්ල කනවා එහෙම නැත්නම් හොරගම් කරනවා කියන එක. rob they robbed the bank. එයාලා බැංකුව කොල්ල කෑවා. they robbed the bank. ගොඩක් මංකොල්ලකාරයෝ කරන්නේ හරි ලීසි වැඩක් නන් නෙමෙයි. නමුත් කරන්නේ සල්ලි තියෙන බැංකුවේ ඒක නිසා බැංකුව මංකොල්ල කනවා. they robbed the bank. එයාලා බැංකුව මංකොල්ල කෑවා. කොල්ල කෑවා. rob කියලා කියන්නේ හොරකම් කරනවා, මංකොල්ල කනවා. travel කියලා කියන්නේ සංචාරය කරනවා. එහෙම නැත්නම් වාහනයකින් යනවා කියන ක්‍රියාව තමයි travel. I would like to travel there. මම එහි සංචාරය කරන්න කැමති. මම එහි යන්න කැමති. හැබැයි වාහනයකින් හරි මොන වගේකින් තමයි යන්නේ. travel කියන්නේ සංචාරය කරනවා. ඒ වගේම වාහනයකින් ගමන් කරනවා. ඔයාලා දන්නවා හොඳට මේක මොකක්ද කියලා. war කියලා කියන්නේ යුද්ධය. war කියලා කියන්නේ යුද්ධය. අපේ රටේ යුද්ධයක් තිබුණානේ. ඉන්දියාවයි පාකිස්තානයයි යුද්ධයක් තිබුණා. The two countries are at war. රටවල් දෙක යුද්ධයක. ඒ රටවල් දෙක ඒ දවස්වල යුද්ධයක හිටියානේ. යුද්ධයක් තිබුණා ඒ රටවල් දෙක අතරේ. The two countries are at war. රටවල් දෙක යුද්ධයක. war කියලා කියන්නේ යුද්ධ කරනවා කියන ක්‍රියාපදය. advice කියලා කියන්නේ අවවාද කරනවා. advice කියන්නේ අවවාද කරනවා කියන ක්‍රියාපදේ. I strongly advise you not to do this. මේක කරන්න එපා කියලා මම තදින් ඔයාට අවවාද කරනවා. සමහර දේවල් තියෙනවනේ අපි කරන්න මෙපා කියලා අවවාද කරනවා. සමහරට ඔය කොල්ලත් එක්ක යන්න මෙපා. යන්න මෙපා. මම කතා කරන්නේ නැහැ. මේ වගේ දේවල්. ඒක තමයි තරයේ අවවාද කරනවා කියලා කියන්නේ. I strongly advise you not to do this. මේක කරන්න එපා කියලා මම ඔයාට තදින් අවවාද කරනවා. agree කියලා කියන්නේ එකඟ වෙනවා. agree කියන්නේ එකඟ වෙනවා කියන ක්‍රියාපදේ. he agreed to accept their proposal. එයා කැමති වුණා එයාලගේ යෝජනාවට. he agreed to accept their proposal. එයා කැමති වුණා එයාලගේ යෝජනාවට. behave කියලා කියන්නේ හැසිරෙනවා. behave කියලා කියන්නේ හැසිරෙනවා. ඒක he behaved like a true gentleman. එයා හැසිරුනේ නියම මහත්තයෙක් වගේ. අපි යන තැනක හොඳට හැසිරුණොත් තමයි අපිට කෙනෙක් හොඳ කියන්නේ. නරකට හැසිරුණොත් එයාගේ ඇද කියනවා, නරක කියනවා. ඒක නිසා he behaved like a true gentleman. එයා හැසිරුනේ නියම මහත්තයෙක් වගේ. behave කියන වචනේ අපේ ජීවිතේට ගොඩක් වැදගත්. behave කියන්නේ හැසිරෙනවා.